අයිබෝන්. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අරගෙන තියෙනවා මෙන්න මේ Inpods 12 earbud එකේ review එක ගැන. ඉතින් මේක ගොඩක්ම Apple earbud එකට සමානව හදලා තියෙන. ඒ කියන්නේ මේක අපි කියනවා නම් Apple earbud එකේ fake එකක් විදිහට තමයි අපි මේක සලකන්නේ. ඉතින් මේ earbud එක අද වීඩියෝ එකෙන් අරගෙන තියෙන මේ earbud එකේ තියෙන ස්පෙસિෆිකේෂන් මොනවාද? ඒ වගේම මෙන්න මේ earbud එකකින් අපිට කරන්න පුළුවන් මොනවාද වගේම මේ earbud එක හරහා එච්චරයි ආයෙ වෙන මොකුත් නැහැ. ඉතින් වීඩියෝ එකේ යමු රිවිව් එකට. රිවිව් එකට යන කලින් ඉස්සෙල්ලා පොඩි YouTube channel එක බලන්න අලුත් කෙනෙක් නම් දැන් පොඩි දෙයක් subscribe button එක press කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන all bell icon එක press කරලා අපේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අපි කරගෙන යමු වීඩියෝ එකට යමු. වීඩියෝ එකේ බලමු. මෙන්න මේකේ unboxing එක වගේම නැත්තම් review එක. ඉතින් මේක ගැන සරලව කියනවා නම් ඔයාලට පුළුවන් නම් මේක ඩරාස් වෙබ්සයිට් එක හරහා රුපියල් ඒක මම පස්සට කියන්නම් මිල ගණන්. ඉතින් ඔයාලට පුළුවන් නම් මෙන්න මේක ඩරාස් වෙබ්සයිට් එක හරහා මිලදී ගන්න. ඔයාලට පුළුවන් නම් මේක black color එකකින් වගේම blue color එකකින් grey color එකකින් වගේම white colors කියන colors වලින් මෙන්න මේ earbud එක ඔයාලට මිලදී ගන්න. ඉතින් වෙන මොකුත් නැහැ මේකේ box එකේ මෙතන type කරලා අපි මේ box එක අරලම් බලමු මේකේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් මුලින්ම වැඩි විදියක් නැතුව මේ විදියට box එක ඇරියන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් නම් මෙන්න මේ විදියට මෙන්න මේ විදිහට earbud එක pack කරලා තියෙනවා. මේක වැඩක් නැහැ විසික් කරන්න. ඉතින් මේක අපි පැත්තකින් තියාගමු දැනට. ඊට පස්සේ බලා ගන්න පුළුවන් නම් මෙන්න මේ විදිහේ අපිට cover එකක් ඒක අතරන එකත් විසි කරනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් නම් මෙන්න මේ charger cable එක. ඉතින් මේක USB type and ඒ කියන්නේ type C cable එකක් නෙමෙයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් මේක ගොඩක් Apple smartphones charge කරන්න charging cable එකක් තමයි මෙතනදී අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ cable එක ගොඩක් පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ. cable එක කැඩුණොත් ඔයාලා ගාන තියෙන Android smartphones charge කරන cable වලින් මෙන්න මේ earbud එක ඔයාලට charge කරගන්න බැරි වෙනවා. ඉතින් මේක විසික් කරන්න බෑ. මේක පැත්තකින් තියමු. ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ specifications ගහලා තියෙන කොලේ. box එකේ ගහලා නැහැ කොලේ තියෙන නිසා මේ කොලේ විසි කරන්න බෑ. මම මොකද ස්පෙસિෆිකේෂන් බලන්න නැතුව ඒ කියන්නේ සින්දුවක් අහලා තමයි මේක රිවිව් කරන්න එන්නේ. මේක අතඩන්න මේක අතර විසික් කරමු. හරි. අපි දැන් බලමු මේ earbud එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. ඉතින් මේ earbud එකට ගියන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ Bluetooth version එක V5 EDR both sides ultra low consumption Bluetooth version එක තමයි තියෙන්නේ. වගේ මෙතන Bluetooth mode එක A to DP1 1.3 Bluetooth mode එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි ඒ වගේම තමයි මේකේ Bluetooth එකේ frequency එක තියෙනවා 2.4 GHz. ඒ වගේම මේකේ Bluetooth range එක තියෙනවා මීටර් 10ත් ඒ වගේම මීටර් 15ත් අතර. ඒ වගේම මේක මෙන්න මේ earbud එකේ battery capacity එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා 13 MHz rechargeable battery එකක් මෙන්න මේ earbud එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපි මේක full charge කරලා අපි මේක use කරොත් අපිට පුළුවන් වෙනවා එක දිගට පැය 4ක් වැඩිම අවම වශයෙන් පැය 4ක් මේක use කරන්න. ඒ වගේම වැඩිම වුණොත් මේක අපිට පුළුවන් වෙනවා පැය 6ක් use කරන්න කියලා මේ කොලේ ගහලා තියෙනවා. ඉතින් මේකේ තියෙන්නේ එච්චරයි. ඒකත් විසික් කරමු. ඒකත් වැඩක් නැහැ. අපි දැන් බලමු මං ඕඩර් කරේ blue color එකකින් earbud එකක් black තිබෙන නිසා නැත්නම් මම ඕඩර් කරන්නේ black color එකකින් earbud එකක්. අපි දැන් බලමු මේ earbud එක කොයි වගේ experience එකක් අපිට ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේ විදිහට තමයි අරින්නේ. ඇරියන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් නම් මේ විදිහට මේ earbud එක තියෙනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. magnet එකක් ඇතුලේ තියෙනවා. මේ පැත්ත හැරෙවෝ කියලා මේක වැටෙන්නේත් නැහැ. දැන් මේ විදිහට මම එක earbud එකක් ගත්තා අනිත් එකත් ගත්තා. ඉතින් ගත්තෙන් පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට light එකක් පත්තු වෙනවා.
ඉතින් ඒ කියන්නේ මේක ඒ ඔන් වුණා කියන එක. ඒ වගේම තමයි ඔයාලට කියන්න ඕනේ මෙතන මෙන්න මේ බොක්ස් එකේ තමයි මේකේ charge එක තියෙන්නේ. charge වෙන එක තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට මේක earbud එක මේ විදිහට ඇතුළට දැම්මෙන් පස්සේ තමයි මේක charge වෙන්නේ. ඒක බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන earbud එකේ තියෙන කෑල්ල හරහා. ඒ වගේම මෙන්න මේ box එකෙත් ඇතුළතදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක buy කරාන් පස්සේ වල බලා ගන්න පුළුවන් වෙයි මේකේ තියෙන එක. දැන් මට පෙන්නන්න බෑ. පේනවත් දන්නෙත් නැහැ. මෙතන ඇතුළතදී බලා ගන්න පුළුවන් වෙනවා. ඒ විදිහට මේක charge කරලා. හරි. මේක තමයි earbud එක. ඉතින් මේක කනට ගහ ගන්න කලින් අපි මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා බලමු. ඉතින් මේක touch earbud එකක්. ඔයාලට පුළුවන් වෙනවා මේක මෙතන එකපාරට ටච් කරාන් පස්සේ අපි YouTube වීඩියෝ එකක් ප්ලේ කරනවා නම් ඒක ස්ටොප් කරන්න. ඒ වගේම මේක මේ එකපාරක් නෙමෙයි තුන් වතාවක් විතර මෙහෙම ටච් කරාන් පස්සේ මේකේ වොලියුම් වැඩි කිරීමේ හැකියාවක් ලැබිලා තිනවා. වගේම ඔයාලට කෝල් එකක් එද්දි මේක එකපාරට ටච් කරාන් පස්සේ කෝල් එක ආන්සර් කරගැනීමේ හැකියාවක් මෙතන ලැබිලා තිනවා. ඉතින් එච්චරයි අපි දැන් බලමු මේක කනෙක්ට් කරලා මගේ ස්මාර්ට් ෆෝන් එකට. හරි. මම දැන් මේ විදිහට ස්මාර්ට් ෆෝන් එක ලොක් එක අරගන්නවා. අරගෙන මම මේ විදිහට ස්මාර්ට් ෆෝන් එකේ බ්ලූටූත් සර්ච් කරන්න යනවා. ඉතින් අපි බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් නම් මෙතන i12 කියලා i12 කියලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඒක කනෙක්ට් කරගන්නවා. එනේ කනෙක්ට් උනේ. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ වෙද්දි මෙන්න මේ earbud එක ෆෝන් එකට කනෙක්ට් වෙලා තියෙනවා. දැන් බලමු සින්දුවක් අහලා අපි දැන් බලමු. ඔය ඉතින් ඔයාලට ඇහෙන්නේ නැහැ මට තමයි ඇහෙන්නේ මේකේ එක්ස්පීරියන්ස් එක. හරි ඒ කොහොමද අපි බලමු මේකෙන් දැන් මියුසික් එකක් අහලා කොයි වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්ද කියලා. සිංහල සින්දුවක් අහමු. ඉතින් දැන් මම මේ විදිහට මේක කනට දාගන්නවා. කනට දාගෙන මම මේ විදිහට මේක ප්ලේ කරනවා. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. මම එකපාරට මෙහෙම ටච් කරගත්තාන් පස්සේ ඔන්න වීඩියෝ එක ස්ටොප් වුණා. ඒ වගේම මම ආයෙ එකපාර මේක ටච් කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට ආයෙත් වීඩියෝ එක ප්ලේ වෙන්න පටන් ගන්නවා. හරි සවුන්ඩ් එක නම් මාර ක්වොලිටි. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේක මේ earbud එක මේ විදිහට එකපාරට ටච් කරගත්තාන් පස්සේ මේක වොලියුම් වැඩි කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් වෙනවා මෙතන වොලියුම් අප් බටන් එක ක්ලික් කරලා ඔයාට මේකේ වොලියුම් වැඩි කරගන්න. ඉතින් ඒ ස්පෙસિෆිකේෂන්ස් ටික තමයි මේ earbud එකේ තියෙන්නේ. ඊට වඩා වැඩි දෙයක් නැහැ. ඉතින් මේ earbud එක ගැන කතා කරොත් ඔච්චරයි කියන්න තියෙන්නේ. මට මොනවහරි මග අරුණද මුකුත් මග අරුණෙත් නැහැ. ඉතින් මේ earbud එක ගැන කියන්න තියෙන්නේ මෙච්චරයි. ඉතින් ප්‍රයිස් එක ගැන කිව්වොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ earbud එක දරස් වෙබ්සයිට් එකේ රුපියල් 4000ක් වගේ ප්‍රයිස් එකකට තමයි මිලදී ගන්න ලැබෙන්නේ. ඉතින් සමා වෙන්න ඕනේ යාළුවනේ. මට මේකට කූපන් කෝඩ් එකක් ඩිස්කවුන්ට් කෝඩ් එකක් ගන්න බැරි වුණා. බලමු මට දැන් මේක ගැලුවා පස්සෙත් මෙතන සෝන් එක ප්ලේ වෙනවා ඒත් ඇහෙනවා. මම මයික් එකට පොඩ්ඩක් ලං කරලා බලන්න ඔයාලට හෙදි කියලා. ඉතින් එහෙමවත් දන්නේ නැහැ රෙකෝඩින් එඩිට් කරේ තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට කූපන් කෝඩ් එක ගන්න බැරි වුණාට මේ වෙද්දි දරස් වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් වෙනවා රුපියල් 1500ක ඩිස්කවුන්ට් හරහා රුපියල් 1500ක් වගේ මුදලකට මෙන්න මේ earbud එක ඔයාලට මිලදී ගන්න. ඉතින් මේ earbud එක මිලදී ගන්න පුළුවන් ලින්ක්ස් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයා මේ වෙද්දි ඔයා මේක මිලදී ගන්න කෙනෙක් නම් ඔයාලට මේකේ white color එක, grey color එක, ඒ වගේම blue color එකෙන් තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. black color එක මේ වෙද්දි ස්ටොක් තිබ්බේ නැහැ මං ඊයේ බලද්දි. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලද්දි පහුවෙලා බලනවා නම් ඒ වෙද්දි ස්ටොක් තියේ බය වෙන්න එපා. මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මෙන්න මේ earbuds දෙක buy කරන්න පුළුවන් link එක දාලා තියන්නම්. ඉතින් මෙච්චරයි මේ වීඩියෝ ගැන මේ earbud එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයා මේක පාවිච්චි කරලා තියෙනවද? ඔයාගේ එක්ස්පීරියන්ස් එක
පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ earbud එක ගැන ඔයාලා මොන හරි ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් අනිවාර්යයෙන් මේක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි වීඩියෝ හොඳ නම් කමෙන්ට් කරන්න. ලයික් උත් කරන්න. වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම SL Tech Buddy YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් app review එකකින් හරි එහෙම නැත්නම් gadget review එක මම හිතන්නේ මගේ channel එකේ review එකක් කරපු දෙවෙනි වතාව හරි පළවෙනි වතාව හරි මේක. ඉතින් ඒ කොහොම හරි ඔයාට සරලවම මේක reviews බලා ගන්න පුළුවන් වෙන channel එකේ. ඉතින් channel එක subscribe කරන්න. ඒ වගේම හැබැයි තියෙන all bell icon එක press කරලා අපේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් සමු ගන්න තවත් අලුත් interesting වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්. If I should stay or be alone, won't you make up your mind? 'Cause I'm getting tired of overthinking every move you make, and I can help you decide who you're loving now and how I'm not quite there somehow. My intuition says to give you up, but my heart can't easily let you go. I try to tell myself this isn't love, but I hate that I never really know if I should stay or be alone. I'm just waiting.